සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා වගේ යාළුවෝ හැමෝටම. අද මම අරන් ඉන්නේ ඔයගලන්ට තවත් වැදගත් වෙන වීඩියෝ එකක්. මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙනවා. ඔයගලන්ගේ ජීවිතයේ වෙලාවේ ඔයගලන්ට හැදෙන නොයෙකුත් ලෙඩ රෝග වලට ඔයගොල්ලෝ බෙහෙත් ගන්නවා. ඉතින් මේ බෙහෙත් පිළිබඳව ඔයගලන්ට පොඩි දැනුමක් ලබා දෙන්න තමයි මගේ අරමුණ මේ වීඩියෝ කරන එකෙන් මගේ බලාපොරොත්තුව. ඉතින් ඔයගොල්ලන්ට කැස්සක් හැම්බිරිස්සාවක් උණක් හිස රදයක් හැදුනහම ඔයගොල්ලෝ ගන්න බෙහෙත් මොනවද කියලා ඔයගොල්ලෝ හරියට දන්නවද? ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ හදිසි අවස්ථාවකදී ඔයගොල්ලන්ට ડોක්ටර් කෙනෙක් ගාවට යන්න බැරි නම් ඔයගොල්ලන්ට ෆාමසියෙන් ડોක්ටර් කෙනෙක්ගේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් නැතුව ගන්න පුළුවන් බෙහෙත් මොනවද? ඒ බෙහෙත් මොනවද කියලා දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි යම් වීඩියෝ එකට ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතනවා. මාත් එක්කම ඉන්න. Dog Weary. හොඳයි. එහෙනම් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඕගොල්ලන්ට ගෙදරදී මොකක් වගේ හිස රදයක්, එතකොට කැස්සක්, සම්ප්‍රතික්ෂාවක්, එහෙම නැත්නම් උණ. ඒ වගේ යම්කිසි රෝගයක් තත්ත්වයක් ඇති වුනහම ඕගොල්ලන්ට ගන්න පුළුවන් බෙහෙත් මොනවද? ඒ බෙහෙත් ડોක්ටර් කෙනෙක්ගේ ප්‍රිස්ක්‍රිප්ෂන් එකක් නැතුව ඕගොල්ලන්ට ෆාමසියේ ලබා ගන්න පුළුවන් වර්ගයේ බෙහෙත් මොනවද කියලා තමයි මම අද කතා කරන්නේ. ඉතින් ඔයා හිතන්න ඕගොල්ලන්ට කැස්ස, සම්ප්‍රතික්ෂාව, උණ මෙන්න මේ වගේ රෝගී තත්ත්වයක් ඇති වුණොත් ඕගොල්ලන්ට හදිසි අවස්ථාවේදී ડોක්ටර් කෙනෙක් කන්ටැක්ට් කරගන්න විදිහක් නැහැ. ඒ වගේ අවස්ථාවකදී ඕගොල්ලන්ට හදිසි ප්‍රතිකාරයක් ලෙස ඕගොල්ලන්ට ලබා දෙන්න පුළුවන් බෙහෙත් මොනවද කියලා ඉතින් මම ඕගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඉතින් ඕගොල්ලන්ට ෆාමසි එකකින් ලබා ගන්න පුළුවන් මේ බෙහෙත් ඒ බෙහෙත් තමයි. එතකොට ඔයගලන්ට උණක් තියෙනවා නම් පැරසිටමෝල් දෙයක් දෙන්න පුළුවන්. ඒ වගේ මේ පැරසිටමෝල් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න පුළුවන්. පැය 6න් 6ට තමයි භාවිතා කරන්න ඕනේ අනිවාර්යෙන්. අනිවාර්යෙන් බෙහෙත් බොන්න කලින් ආහාර වේලක් ලබා ගත යුතුමයි. ඉතින් ඒ ආකාරයට ඔයගලන්ට මුලින්ම පැරසිටමෝල් දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ ආකාරයට ඔයගලන්ට උණක් හැදුනහම ලබා ගන්න පුළුවන් පැරසිටමෝල් දෙයක්. නමුත් ඔයගලන්ට සම්ප්‍රතික්ෂාව, කැස්සක් ඒ වගේ අවස්ථාවකදී ඔයගලන්ට ලබා ගන්න පුළුවන් බෙහෙත් මොනවද? ඒ වෙලාවට ඔයගලන්ට ගන්න පුළුවන් සිට්‍රසින්, ඩෙක්සාමෙථසෝන් වගේ නැත්නම් තවත් විටමින් C ඔන්න ඒ වර්ග තුන ඔයගලන්ට තව ලබා ගන්න පුළුවන් ෆාමසියකින්. ඉතින් මේ බෙහෙත් වල මම ෆොටෝස් ඔයගලන්ට පෙන්නන්න. ඉතින් මේ බෙහෙත් වර්ග තුන පැනඩෝල් ඇතුළුව මේ බෙහෙත් බිව්වොත් ඔයගලන්ට යම් තාක් දුරකට කැස්සක්, සම්ප්‍රතික්ෂාවක්, එතකොට උණක් වගේ තත්ත්වයක් ඇති වූ අවස්ථාවක ඔයගලන්ට ශනික සහනයක් සඳහා මේ බෙහෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉන්පසු ඔයගලන්ට පුළුවන් ડોක්ටර් කෙනෙක් ළඟට යන්න තවත් ඔයගලන්ට වැඩිදුර ප්‍රතිකාර ලබා ගැනීමට අවශ්‍ය නම් ඉතින් මේ බෙහෙත් ඔයගලන්ට ළඟම තියෙන ෆාමසි එකකින් ලබා ගන්න පුළුවන්. ඉතින් තව විදිහකට ගත්තොත් ඕගලන්ට හිස රදයක් හැදෙනවා. එතකොට ඕගලන්ට දරා ගන්න බැරි ඔළුව කැක්කුමක්. ඉතින් මේවල ඔයගොල්ලෝ විවිධ දේවල් පාවිච්චි කරනවා ඇති. එතකොට මේකටත් අපි සාමාන්‍යයෙන් හිස රදයක් හැදුනහම පැන්ඩෝල් දෙයක් බොන්න පුරුදු වෙලා තියෙනවා. ඒ වගේම තව බෙහෙතක් තියෙනවා. තව තියෙනවා පැනඩීන්. ඒ කියන්නේ පැරසිටමෝල් ප්ලස් කොඩෙන් ෆොස්ෆේට් කියන සංගතන දෙක එකතු කරලා තමා මේ පැනඩීන් කියන දේ හදන්නේ. මේක වෙල්ද පොලේ රැපඩීන් නමින් එන්නේ. ඉතින් එක එක බ්‍රෑන්ඩ් නේම් වලින් එනවා. ඉතින් මේකත් අපිට පාවිච්චි කරන්න පුළුවන් තද හිස රදයක් තියෙන අවස්ථාවකදී. ඒ වගේම මේ බෙහෙත් ගන්න කලින් ඕගොල්ලන්ට ඇලර්ජි මොකක් හරි තියෙනවා නම් ඕගොල්ලෝ ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් ඒ බෙහෙත් ගන්න පුළුවන්. තව ඕගොල්ලන්ට මේ සමග එතකොට හිස රදයක් ඇති වෙලාවට ඔයගලන්ට ඇක්සොයිල් පාවිච්චි කරන්න පුළුවන්. ඒකත් ෆාමසි එකකින් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඔයගලන්ට හදිස්සි අවස්ථාවකදී භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ දේවල් ඔයගලන්ට වැදගත් වෙයි කියලා. ඉතින් කැස්සක්, හෙම්බිරිස්සක් හැදුනොත් මේ බෙහෙත් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ළඟම තියෙන ෆාමසි එකකින් මම ලබා දුන්න බෙහෙත් ගන්න පුළුවන්. ඉතින් හදිසි අවස්ථාවේ පාවිච්චි කරන්න ඔයගොල්ලෝ ගෙදරට ගෙනත් තියා ගන්න පුළුවන්. සිට්‍රසින් පෙති 10ක්, විටමින් C පෙති 10ක්, පැන්ඩෝල් පෙති 10ක්. ඉතින් මේ වගේ දේවල් ඔයගලන්ට ගෙදර නිතර භාවිතයට ඔයගලන්ට ළඟ තියා ගන්න පුළුවන්. මේවා ෆාමසි එකකින් ලබා ගන්න පුළුවන් බෙහෙත්. ඉතින් මම හිතනවා මේක වැදගත් වෙයි කියලා. ඉතින් ඔයගලන්ට ජය, සුබ දවසක් වේවා.